සමාව ඉල්ලන්න එපා. Don't apologize. Don't apologize. සමාව ඉල්ලන්න එපා. Don't apologize. අපි බලමු 45 බරපතල වෙන්න. මෙතන බරපතල වෙන්න කියන්නේ මේ අපි ඇඟේ බර වැඩි කරගන්න එහෙම නෙමෙයි. සීරියස් වෙන්න කියන්නේ අපි ඇත්තටම. එතකොට බරපතල වෙන්න get serious. පොඩක් වගකීමක් ඇතුව ඉන්න වගේ get serious. බරපතල වෙන්න. 46 කවුද දන්නේ? Who knows? කවුද දන්නේ? ඒ කියන්නේ කවුද දන්නේ? කවුරුද දන්නේ? Who knows? කවුද දන්නේ? ඊට පස්සේ 47 නාන්න. take bath. අපි කියන්නේ පුතේ ගිහින් නාගන්න. take bath. නාන්න. take bath. ඉතින් මේවා සරල වචන වෙන්න පුළුවන්. නමුත් ඔයාලා භාවිතා කරන්න. එතකොට තමයි ස්පෝකන් හොඳට පුළුවන් වෙන්නේ. ඊට පස්සේ කවදාවත් අමතක කරන්න එපා. never forget. never forget. ඔයාලා කියනවනේ මාව කවදාවත් අමතක කරන්න එපා. never forget me. කවදාවත් අමතක කරන්න එපා. never forget. 49. ඒක අත්හැරලා දාන්න. අපි කියන්නේ අනේක ගණන් ගන්න එපා අත්හැරලා දාන්නේ. leave it. ඒකට යන්න දෙන්න. leave it. leave it කියනවා ඒක අත්හැරලා දාන්න. leave it. 50. ඇත්තෙන්ම. for sure. for sure කියනවා ඇත්තෙන්ම. ඉතින් වාක්‍ය 50ක් බැලුවා කියන්නේ ඔය බොහොම ඉවසීමෙන් වීඩියෝ එකේ මැදක් වෙනකම්ම දැන් බලලා තියෙනවා. අපි බලමු 51 වෙනි වාක්‍යය. සත්‍ය වශයෙන්ම. සත්‍ය වශයෙන්ම කියන of course. සත්‍ය වශයෙන්ම කියන තව වචන ගණනාවක් තියෙනවා අපි ඉස්සරහට කතා කරමු. සත්‍ය වශයෙන්ම. of course. අපි කියන්නේ yes of course. ඔය ඇත්තටම. ඊළඟට නිසකේන්ම ඔව්. සත්‍ය වශයෙන්ම කියන අදහසමයි මේක. yes certainly. yes certainly. ටිකක් බලයින් විදිහට අපි කතා කරලාද කියනවා yes certainly. ඔව් ඇත්ත වශයෙන්. නියත වශයෙන්. ඊට පස්සේ අනේ තව එකපාරක්. තව එකවරක්. once more. once more. අපි කියන්නේ මොකක් හරි කාගෙන් හරි අපි තව සින්දුවක් කියන්න කියලා one more කියන්නේ ඒ වගේ තව එකවරක්. once more. once more. 54. හරිම අමුතුයි. හරි සාමාන්‍ය නැහැ. හරිම අමුතුයි. very strange. සාමාන්‍ය නෑ. හරි අමුතුයි. very strange. හොඳට බලන්න. ඒ වගේම මම ආයෙත් කියනවා ඔයා මේවා නිතර භාවිතා කරන්න ඕනේ. මමත් නැහැ. me neither. me neither කියනවා මමත් නැහැ. me neither. මමත් නැහැ. මේවා ඔයාලට අලුත් වචන නොවෙන්න පුළුවන්. නමුත් මාත් එක්කම මේවා කියලා ඔයා පුරුදු වෙන්න. කිසිම සැකයක් නැහැ. no doubt. මට ඒ ගැන කිසිම සැකයක් නැහැ. I haven't doubt. I have no doubt. කිසිම සැකයක් නැහැ. no doubt. කිසිම සැකයක් නැහැ. 57. කොච්චර හොඳයිද? කොච්චර ලස්සනයිද? ඒ වගේ අදහසක්. how wonderful. how wonderful. කවුරු හරි මොනවා හරි කියද්දී අපි අපේ විස්මය පළ කරනවා. අනේ ඒක කොච්චර හොඳයිද? how wonderful. 58. හෙමින් කියන්නේ අපි slow down. හෙමින් slow down. හිමින් යන්න පුතේ හයියෙන් යන්න එපා. slow down. අපි එහෙම කියනවනේ. ඊට පස්සේ මෑතකදී නෙමෙයි ළඟකදී නෙමෙයි. මේක දිගටම කරන්න. continue this. මේක දිගටම කරගෙන යන්න. කාට හරි අපි උපදේශයක් දෙනවා මේක දිගටම කරගෙන යන්න. continue this. continue this. 13. මට පෙන්නන්න. show me. මට පෙන්නන්න. සාමාන්‍යයෙන් බබාලා එහෙම තුවාල කරගත්තම අපි කියන කෝපුතා මට පෙන්නන්න. ඒ වගේ අවස්ථාවක ඔයාලට මේක කියන්න පුළුවන්. show me. මට පෙන්නන්න. 14. එළියට යන්න. go outside. go outside කියනවා එළියට යන්න. 15. ඉක්මනින් කරන්න. do fast. සාමාන්‍යයෙන් අපි හිතමු මොකක් හරි වැඩක් කියලා. එතකොට අපි කියන ඉක්මනට කරන්න ඒක do fast. 16. එහෙ නවතින්න. එහෙම නැත්නම් එතන නවතින්න. stop there. stop there කියනවා අපි එහෙ නැත්නම් එතන නවතින්න. මේ දේවල් සාමාන්‍යයෙන් අපි එදිනදා පාවිච්චි කරන දේවල්. මාව විශ්වාස කරන්න. trust me. මේක believe me කියන්නත් පුළුවන්. believe me කියන එක අපි කලින් වීඩියෝ වලදී කතා කරපු නිසා මම මෙතනට ගෙනාවේ trust me කියන එක. මාව විශ්වාස කරන්න trust me. 18. වාඩි වෙන්න. මේක නම් හැමෝම දන්නවා sit down කියනවා වාඩි වෙන්න. අපි මේ ලේසියව ඉක්මනට යමු. ඊට පස්සේ ඒක කන්න. eat it කියනවා ඒක කන්න. ඇත්තටම මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් මම හුඟක් බලාපොරොත්තු වෙනවා. එහෙනම් කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාලගේ කමෙන්ට් එක සටහන් කරන්න අමතක කරන්න එපා. අපි බලමු 20. උදව් ඕනේද? need help. උදව් ඕනේද? 21.
දිගටම යන්න. keep go. මේක සාමාන්‍යයෙන් දෙයක් දිගටම කරගෙන යන්න කියන අදහසක් තියෙනවා. keep go. දිගටම යන්න. keep go. දිගටම කරගෙන යන්න. keep go. 22. විශ්වාස කරන්න එපා. don't believe. don't believe. සාමාන්‍යයෙන් ඒක විශ්වාස කරන්න එපා. don't believe it. don't believe. විශ්වාස කරන්න එපා. 23. විරුද්ධ වෙන්න එපා. don't oppose. don't oppose. මේ oppose කියන වචනේ වලට අලුත් එකක් වෙන්න පුළුවන්. හැබැයි මේකත් භාවිතා කරන්න. don't oppose. විරුද්ධ වෙන්න එපා. 24. ඕනේ දෙයක් කියන්න. අපි සාමාන්‍යයෙන් යාළුවන්ට එහෙම කියනවනේ ඔයා ඕනේ දෙයක් කියන්න. මං අහගෙන ඉන්න. ඒ වගේ say anything. say anything. ඕනේ දෙයක් කියන්න. say anything. මං අහගෙන ඉන්නම් ඔයා ඕනේ දෙයක් කියන්න. ඊළඟට ඒක ප්‍රමාණවත්. ඒ ඇති කියන්න වගේ තේරුම it's sufficient. it's sufficient. ඒක ප්‍රමාණවත්. ඒ ඇති කියන්නේ අපි it's sufficient. not recently. not recently. recent කියන වචනේ වලට අලුත් නෑ මං හිතන්නේ. මෑතකදී නොවේ කියන්නේ not recently. මෑතකදී නෙමෙයි. මහන්සි වෙලා වැඩ කරන්න. work hard. work hard. අපි කියන මහන්සිලා වැඩ කරන්න. මේක නම් ඔයාලා දන්න වචනයක්. අපි නිතරම පාවිච්චි කරනවානේ. ඔයා දිනන්න ඕන නම් මහන්සිලා වැඩ කරන්න ඕනේ කියලා. work hard. 61. නුවණින් තෝරා ගන්න. choose wisely. choose wisely. අපි අපේ දරුවන්ට කියන්නේ පුතේ ඔය සබ්ජෙක්ට් එකක් තෝරගන්නදී පොඩ්ඩක් නුවණින් තෝරගන්න. choose wisely. 62. සතුට වෙන්න. enjoy yourself. අපි මේක කලින් වීඩියෝ එකක් කතා කරා. enjoy yourself කියන එකට get fun. fun එකක් ගන්න. සතුට වෙන්න. enjoy yourself. ඒ දෙකම භාවිත කරන්න පුළුවන්. 63. මට තේරෙනවා. I understand. ඔව් මට ඒක තේරෙනවා. yes I understand. මට තේරුම් ගන්න පුළුවන්. කවුරුහරි මොනවා හරි කියද්දි ඔව් මට ඒක තේරෙනවා කියන්නේ I understand. 64. මගේ වැරද්ද. අපි මොකක් හරි වුණාම අයියෝ ඒක මගේ වැරද්ද. අනේ මට සමාව වෙන්න කියන්නේ. මගේ වැරද්ද. my fault. my fault. මගේ වැරද්ද. කවුරුවත් ආවේ නැහැ. nobody came. කවුරුවත් ආවේ නැහැ. ආවේ කියන ඉඳ අපි came. come කියලා නෙමෙයි came භාවිත කරනවා. nobody came. කිසි කෙනෙක් ආවේ නැහැ. ඉඳ මීටින් එක තිබ්බේ නැහැ. අපි කියන්නේ nobody came. මට ඉඩ දෙන්න. මට අවස්ථාවක් දෙන්න. allow me. මට ඉඩ දෙන්න. allow me. මට ඉඩ දෙන්න. මේකත් ඔයාලා දන්න වචනයක්. නමුත් මම දැකලා නැහැ ගොඩක් අය මේක භාවිත කරනවා. ඊට පස්සේ තදින්ම නිදි. තාත්තා ඊර වැඩ කරලා ඇවිල්ලා දැන් හොඳටම නිදි. තදින්ම නිදි. fast sleep. fast කියන්නේ වේගවත් කියන වචනේ තනියම ගත්තොත් මේක කියන්නේ මේ වේගෙන් නිදි නෙමෙයි. බොහොම තදින්ම නිදි. fast sleep. නිදිමතයිද? ඔයාට නිදිමතයිද? feel sleepy. නිදිමතක් දැනෙනවද? නිදිමතයිද? feel sleepy. අපිට මේවා සාමාන්‍යයෙන් ගෙදරදී පාවිච්චි කරන්න පුළුවන් වචන. ඊට පස්සේ අපි කවුරු හරි කලබල වෙලා නම් අපි කියනවා cool down. සංසුන් වෙන්න. අනේ සංසුන් වෙන්න. cool down. please cool down. කලබල වෙන්න එපා. සංසුන් වෙන්න. cool down. 70. ඒක මග හරින්න. ඒකට යන්න දෙන්න. avoid it. ඒක මග හරින්න. ඒකට තවත් හිතන්න එපා. ඒක අත්හරින්න. avoid it. අපි භාවිත කරනවානේ. දැන් අපේ යාළුවන්ට එක්ක කතා කරද්දී මේක පාවිච්චි කරන්න පුළුවන්. 71. නේද කිසි අවුලක් නැහැ. අවුලක් නැහැ කියනවා nothing wrong. අවුලක් නැහැ. nothing wrong. මේ දේවල් අපිට ඇත්තටම නිතර පාවිච්චි කරන්න පුළුවන් දේවල්. 72. කිසි දෙයක් වැදගත් නැහැ. කිසිම දෙයක් අපි කියන්නේ එයා ඉන්නේ කිසිම දෙයක් වැදගත් නැති විදියට. කිසි දෙයක් වැදගත් නැහැ. nothing matters. nothing matters. කිසි දෙයක් වැදගත් නැහැ. 73. ඔයාව පාලනය කරගන්න. control yourself. අපි කියන්නේ කාටද කේන්ති ගියාම ඔහොම කේන්ති ගන්න එපා. ඔයාව පාලනය කරගන්න ඕනේ. control yourself. ඔයාව පාලනය කරගන්න. 74. හිතන්නවත් එපා. never mind. ඔයා ගැන හිතන්නවත් එපා. never mind. මේ දේවල් ඔයා පාවිච්චි කරන ගමන්ම කොච්චර දුරට ඔයාට වැදගත් වුණාද කියලා පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. 75. මේ හසුරුවන්න. මේක ඔයා කරන්න. handle this. අපි කියන්නේ මොකක් හරි වැඩක් කරනකොට ඔයා තමයි leader. ඔයා මේක හසුරවන්න ඕනේ. ඔයා මේක ඊළඟට මට මතක් කරන්න. remind me. remind me. සාමාන්‍යයෙන් අපි කතා කරනකොට මට ඔයා remind එකක් දෙන්න. මට මතක් කරන්න. remind me. ඊළඟට 27. ගෙදර යන්න.
go home. මේක හරි ලේසි. ඔයාලා හැමෝම දන්නවා go home. ගෙදර යන්න. ඊළඟට 28. වහාම මෙතනින් පිට වෙන්න. සාමාන්‍යයෙන් මේක අපි අන කරලා කියන දෙයක්. වහාම මෙතනින් පිට වෙන්න. leave immediately. leave immediately. වහාම මෙතනින් පිට වෙන්න. කරුණාකරලා මෙතනින් යන්න වගේ අදහසක්. 29. මට පොරොන්දු වෙන්න. promise me. සාමාන්‍යයෙන් අපි කෙනෙක්ගෙන් ආයාචනා කරනවා. අනේ ඔයා මට පොරොන්දු වෙන්න එනවා කියලා. please promise me. promise me. ඊළඟට අපි අහනවා මොකද වෙන්නේ? what's up? what's up? මේක නම් ඔයාලා පාවිච්චි කරනවා නේද? මොකද වෙන්නේ bro? what's up bro? what's up? එහෙම අහනවා නේද? මොකද වෙන්නේ? ඊළඟට මොකද වෙන්නේ? මොකද තොරතුරු වගේ what's up? ඊළඟට ගොඩක් දුරයි කියන්න අපි කියනවා too far. too far. how far is it කියලා අහන්නේ එහෙට කොච්චර දුරද? ඒක ඊට පස්සේ අපි කියනවා too far. ගොඩක් දුරයි. ගොඩක් දුරයි too far. ඊළඟට අපි කියනවා වැඩක් හරි මොකක් හරි අපි හිතමු රැස්වීමක් හරි මොකක් හරි කල් දාන්න එපා. don't postpone. don't postpone. කල් දාන්න එපා. ඒක කල් දාන්න එපා. don't postpone. 33. හංගන්න එපා. don't hide. ඒක හංගන්න එපා. don't hide it. hide. සාමාන්‍යයෙන් හැංගිමුත්තන් සෙල්ලමට අපි කියනවා hide and seek game. hide and seek game කියලා. ඉතින් hide කියන්නේ සංගවනවට. 34. ඈත් වෙලා ඉන්න. stay away. අපි තරහ ගියාම එහෙම කියනවා මගෙන් ඈත් වෙලා ඉන්න. stay away. පහුගිය වසංගත සමයේත් මේක ගොඩක් අහන්න හම්බුණා. ඈතින් ඉන්න. ඈත් වෙලා ඉන්න. stay away. ඇත්තටම මොඩේක්. ඇත්තටම මොඩේක් කියන අපි කියනවා complete idiot. complete idiot. ඇත්තටම මොඩේක්. අනේ යාන ඇත්තටම මොඩේක් කිසි දෙයක් තේරෙන්නේ නැහැ. අපි එහෙම කියනවනේ complete idiot. 36. මුමුණන්න එපා. මුමුණන්න එපා. don't whisper. don't whisper. මුමුණන්න එපා. අපි බබාලට එහෙම කියන හයියෙන් කියන්න පුතේ මුමුණන්න එපා. don't whisper. මුමුණන්න එපා. 37. කෙනෙක් එවන්න. කෙනෙක් එවන්න මම වැඩේ කරලා තියන්නම්. එහෙම කියන්නේ එතකොට send someone. send someone. කෙනෙක් එවන්න. send someone. ඊළඟට හිමින් ඇවිදින්න. work slowly. මේ slowly කියන එක දාලා අපිට කියන්න පුළුවන් හිමින් drive කරන්න. drive slowly. හිමින් දුවන්න. run slowly. slowly කියනවා හිමින්. හිමින් කියන වචනේ. 39. මිය පිළිගන්න. මේක අනුමත කරන්න වගේ accept this. accept this. මෙය පිළිගන්න. accept this. අපි කියන්නේ accept කරන්න. accept this. 40. මට සහාය වෙන්න. මට සහාය වෙන්න. assist me. assist me. මට සහාය වෙන්න. මට උදව් කරන්න. help me කියන්නත් පුළුවන්. නමුත් අලුත් වචනයක් මට සහාය වෙන්න. assist me. නැවත සලකා බලන්න. නැවත සලකා බලන්න. reconsider. reconsider කියනවා නැවත සලකා බලන්න. අපිට කියන්න පුළුවන් අපේ ඉල්ලීමක් රිජෙක්ට් වුණොත් අනේ නැවත සලකා බලන්න. reconsider. ඊට පස්සේ මාත් එක්ක යන්න. අනේ මාවත් එක්ක යන්න කියන්නේ accompany me. accompany me. මාත් එක්ක යන්න. ඔය වීඩියෝ එක බලන ගමන්ම ඔයාලගේ අදහස් පල්ලෙහාන් ලියන්නත් අමතක කරන්න එපා. අපි බලමු 43. මැදිහත් වෙන්න එපා. මැදිහත් වෙන්න එපා. don't interfere. don't interfere. මැදිහත් වෙන්න එපා. මම මේකේ අලුත් වචන තමයි ඔයාලට ගොඩක් ගේන්න උත්සාහ කරේ. බලන්න කොච්චරක් ඔයා කලින් දැනන් හිටියද කියලා. ඊට පස්සේ සමාව ඉල්ලන්න එපා.